ඉතින් දැන් තමයි කාලා ඉවරුනේ දවල්ට 3:00යි වෙලාව. ඉතින් මට හිතුණා අද වෙනසකටත් එක්ක ඉතින් පොඩි කෑමක් කන්න. මෙන්න මේකෙන් තමයි මම ගෙනාවේ බිස්කට් පුඩින් එක. ඒකේ කෑම ඇත්තටම රසයි, හරිම රසයි. මම කේක්, ස්මූත් මේ වගේ ඒවා අරන් තියෙනවා. ඉතින් මේකත් මං කලින් කාලා තියෙනවා. ඉතින් වීඩියෝ ගෙනාවේ නැති වුණාට. ඉතින් කාලා බලමු. ඔයගොල්ලන්ටත් පෙන්වන්න එක ගෙනාවේ. ජුබිලි කනුවේමයි මේක තියෙන්නේ. ඉතින් මගේ ෂොප් එකට පොඩ්ඩක් දුර මීටර් 100ක් වගේ මේ බිස්කට් පුඩින් එක, චොක්ලට් බිස්කට් පුඩින් එක. ඔයගොල්ලන්ටත් කෑල්ලක් ආ. පුදුම රසයි මේක. මහන්සිය නිමෙනවා. ගොඩක් මහන්සි වෙලාවට වැඩ වැඩි වෙලාවට මේ වගේ පැණි රහ දෙයක් කෑවම හරිම හිතට හරි ආසයි. වෙනසක් දැනෙනවා. ඉතින් මේ වගේ ඒවත් කරලා බලන්න ඕනේ. වැඩ කරන ගමන් කෑමක් කන්න ඕනේ. රස දෙයක්, රස දෙයක රස විඳින්න ඕනේ. ඉතින් හැමෝම මේ වගේ දේවල් කාපු අය කාලා ෆොටෝස් දාන්න, කමෙන්ට් එකක් දාන්න ඉතින් හැමෝම.